මේ දවස්වල සෝෂල් මීඩියා වල වැඩිපුරම කතා වෙන්නේ හෝටල් වල තියෙන හයිටි ගැන. ඉතින් අපි දෙන්නත් ඒ එක්ස්පීරියන්ස් එක ගන්න කොළඹ තියෙන රමාදා හෝටල් එකට තමයි ගියේ. ඉතින් මේක 4 star හෝටල් එකක්. ඒ වගේම තමයි අපි මේ හෝටල් එක තෝරගන්න හේතුව මීට කලින් අපි රමාදා හෝටල් එකට ගිහිල්ලා නැහැ. ඒ වගේම මේකේ unlimited buffet එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි අපි මේ හෝටල් එක තෝරගන්න හේතුවේ. गोलफेस लंगिम तम मे रमाडा होटेल के तीयने इतनी नपिन आवे बंबली पिटे पत्ते दाने इतनी गोलफेस लंगम तीन रउंड बउट इतनी एके दुन पत्र दम आट चुट दूर इसहाटे अनोट रमाडा होटेल लुकूट पेन तीन इतनी नाला मे वे हईटी एक्सपीरियंस कपी वगे मरकान आसावें इन ना रमाडा होटेल हरी ना तोनम होटेल लेकिन अने वारे मत के खलीम रिजर्वेशन का दाल तीयागा वाले यदवसम गिहिलना वोलोट हईट एक्सपीरियंस गण हम मुखदा मिगता शनगेना बुक्नावा इकमटम इतने खलीम रिजर्वेशन का दाल तिब्बा वोलोट किसीम कड़ता यदवस आगे एंजा कर रमाडा हईटी एक टापिक सेंसुराधा दवसक इतनी सेंसुराधा हवस तुने दवस हयान का मे हईटी एक्सपीरियंस वाला लबागा पुलवांगे इतने दापिक दवस सहन शनका खीटिया महिता संपूर्ण बुक्के तिबुने और दमेलाव हवस तुनाई हवस तुन तमाइ हरियट मे होटेल के हईटी बुफे को ओपन वेन्े इतनी नपी बलम मेतन मुनाद मे तीन कैंबर्ग की मेतन कैंबर्ग गुडाक तीन मेतन तीन चिकन टाट्स एवगेम टोम्याम फिश सैंडविच का तीन एवगेम सेमन एंड क्रीम चीज टोस्ट का तीन एग् मायो का तीन एवगेम वेजिटेबल सैंडविच तीनवा इतनी एवगे गुडा कैमजाति मेतन तीनवा इतनी सोशल मीडिया वाले हरियट रमाडा के वीडियो हेम अपलोड के लिए ममते वीडियो की पे आपको बेलवा इतने मम गुडा कैम वर्ग एक एक वेरिएशन दई अद मत हितनाटिक टार्स टेकल्लो वेडी तना दीलती है टार्स वर्ग वेल्ली तमाइ गुडा कैम एक हदलती है सामान्य रमाडा होटेल के हेमदाम हईटी एक्सपीरियंस वाला गर्णवेन है बृहस्पति शिखुराध शनसुराध इरीत सह पोए दवास तमाइ मे हईटी एक्सपीरियंस वाला गण पुला इतनी अलट मेतंट आवो अनलिमिटेड हईटी एक्सपीरियंस गण पुला इतनी मेतीने रमाडा होटेल के अनलिमिटेड हईटी बुफे किंग अपे फर्स्ट प्लेट इतनी अभी बेवरेजेस विधियट आइस कॉफी सह स्ट्रॉबेरी कोडियल ज्यूस तम अरगत इतनी अत्र कोडियल की दिन है स्ट्रॉबेरी के लिए दम तम अरगत मुनावना आइस कॉफी ना हरीम रसाई इतने उगलंट की अन्नी एना आप कन्न तम हदन इतनी मटना कन्न इसेला मे कोडियल के पड़ रस बला इतनी कोडियल सह मेचर मेक आसन है मम आस नेचुरल देवल वर्ल्ड इतनी कोडियल सह मैं चुटा बीला तिब्ब इतनी दमे हस्बैंड खाने इलांगे टाट मत मत की दीद मेक चिकन टाट दम मे ग्रीन कलर सैंडविच तमाइ खाने मेक हरीम साफ्टे सेमन इवे क्रीम चीज वगे दीवा दाल तम हदलती है मे पांग हरीम साफ्ट इतने ये सैंडविच मैं गुडा कासाई इतनी नाला पेन तीन रिजर्वेशन का दालापन सहुदाई मेता आट पेन कट्टी गुड़ा किन्ना तीन समहर गिट रिजर्वेशन का दाने तो आवना हेल्ले इतनी कट्टी गुड़ा कि मत के बुक मेतंटे इन्ना इतनी मे हईटी बुफे हवस तुने दिन हवस हाईवेन काम ओपन तीन सह आट विला वार निदहस कैम आरगा इलांग टपी चुटाकला इट पे शॉर्ट हीट्स पेतर तमा गीये इतनी अभी बल मेतन मुना तीन शॉर्ट हीट्स वर्ग गीयला इतनी मेतन मुलिम तिबुन चीज एग् कटलेट के वगेम सी फुड पिज्जा चीज टोस्ट मिनी चिकन बर्गर्स एतकोटे ताई चिकन कटलेट का तिबुन तव स्प्रिंग रोल्स पैटीज वेज समोसा वेजिटेबल कीश के वगेम कोची सोसेजेस पफ तमाइ अंतिम तिबुने इतनी मे देवल तमाइ मेतन मे शॉर्ट हीट्स पेती
ඉතින් මේ තියන්නේ අපේ සෙකන්ඩ් ප්ලේට් එක. සාමාන්‍යයෙන් බුෆේ එකට ගියාම වාසිය තියෙන්නේ අපිට ඕන තරමක් බෙදාගෙන කෑම කන්න පුළුවන් අපි ආස කරන දේවල්. ඒ වගේම තමයි මේ ප්ලේට් එකක් අපි එකපාරක් කාලේ වුණාට පස්සේ මේ ප්ලේට් එකම අරගෙන යන්න ඕනේ නැහැ. අපිට ඒකට වෙන අලුතෙන් ප්ලේට් එකක් ගන්න පුළුවන්. ඉතින් මට හිතනවා ඔයගොල්ලන්ට මෙතන මේ මම අරගත්ත ප්ලේට් එකේ මොනවද තියෙන්නේ කියලා පෙන්වන්න. ඉතින් මේ තියෙන්නේ මිනි බර්ගර් එක, චිකන් බර්ගර් එක. තව මෙතන සීෆුඩ් මිනි පිට්සා එකක් තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ චීස් ටෝස්ට් එකක්. මේ කට්ලට් එක තායි චිකන් කට්ලට් කියලා තමයි ඒගොල්ලෝ ගහලා තිබුණේ. ඉතින් මේක චීස් එක් කට්ලට් එකක් කියලා තමයි තිබුණේ. මේ තියෙන්නේ වෙජිටබල් ස්ප්‍රින් රෝල් එකක්. එකම මේ කොච්චි සොසේජස් පෆ් එක. මේ තියෙන්නේ සමෝසා එකක්. මේ තියෙන්නේ මම හිතන්නේ වෙජිටබල් කීෂ් එක. ඉතින් මේ දේවල් තමයි අපි අරගත්තේ. ඔන්න ඉතින් මෙතන අපේ සෙකන්ඩ් ප්ලේට් එකේ මොනවද තියෙන්නේ කියලා හැම දෙයක්ම මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තා. ඉතින් දැන් අපි දෙන්නත් එක්ක අපේ සෙකන්ඩ් ප්ලේට් එක රස බලන්න තමයි හදන්නේ. ඉතින් මම මුලින්ම හස්බන්ඩ්ට කිව්වා යාට රස බලන්න කියලා මිනි පිට්සා එකේ. රමාඩා හොටෙල් එකේ අන්ලිමිටඩ් හයිටි එක්ස්පීරියන්ස් එක ඔයාලත් ගන්න කැමති නම් ඔයාලා එක්කෙනෙක්ට වෙනවා රුපියල් 3500ක මුදලක්. ඉතින් අපි දෙන්නම ගිය නිසා අපි දෙන්නටම රුපියල් 7000ක් තමයි ගියේ. ඇත්තටම කියන්න ඕනේ මෙතන තියෙන කෑම වලටත් වඩා මම මෙන්න මේ අයිස් කොෆී එකට නම් ලොකුම ලොකු ෆෑන් කෙනෙක් වුණා. ඒ අයිස් කොෆී එක හරිම රීෆ්‍රෙෂ් ගතියක් තියෙනවා. ඒ වගේම තමයි ඒක හරිම මේ තික් ගතියක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒක හරිම රසයි. ඉතින් අයිස් කොෆී එකේ රස බැලුවට පස්සේ මම ඊළඟට ආසම මගේ ෆේවරිට් කෑම එකක් තමයි ස්ප්‍රින්ග් රෝල්ස් කියන්නේ. ඒකේ රස බැලුවා. ඉතින් ඒක හොඳයි, වරදක් නැහැ. ඊළඟට ඔන්න හස්බන්ඩ් කන්න යන්නේ මිනි බර්ගර් එක. මේ මිනි චිකන් බර්ගර් එක ඇතුළට සැලඩ්, කියුකම්බර්, ඒ වගේම ලුණු, තව තක්කලි වගේ දේවල් ඇඩ් කරලා තිබුණා. ඉතින් මේකේ ෆ්ලේවර් එකත් හොඳයි. ඔන්න ඉතින් අපේ සෙකන්ඩ් රවුන්ඩ් එකේ කෑම ටිකත් කාලා අපි චුට්ටක් වෙලා හිටියා. මොකද කෑම ටික කාලා අපිට මහන්සි. ඉතින් ඒක නිසා අපි චුට්ටක් වෙලා ඉඳලා ඊට පස්සේ අපි දෙන්නත් එක්ක ගිය බෙවරේජස් තියෙන පැත්තට. සාමාන්‍යයෙන් හයිටේ තියෙන ඕනම හොටෙල් එකක ඉතින් ඒගොල්ලන්ට ආවේණික වෙච්ච ස්පෙෂල් ඩ්‍රින්ක් එකක් ඒ දවසට ඒගොල්ලෝ සර්ව් කරනවා. ඉතින් අපි ගිය දවසේ තිබුණේ දා බ්ලූ ලැගුන් කියන ඩ්‍රින්ක් එක. ඉතින් මම ඇහුවා එයාලගෙන් මේ බ්ලූ ලැගුන් එක හදන්නේ කොහොමද කියලා. එතකොට කිව්වා මේකට දාලා තියෙන්නේ ලෙමන් ජූස්, කලරින් විත් ෂුගර් සිරප්, ඊට පස්සේ අයිස්. ඉතින් මේ දේවල් වලින් තමයි බ්ලූ ලැගුන් එක හැදිලා තියෙන්නේ. මේ බ්ලූ ලැගුන් ඩ්‍රින්ක් එකේ ගොඩක් අර අයිස් දාලා තියෙන නිසා හරිම රිෆ්‍රෙෂින් ගතියක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා මම ටිකක් ඒ ඩ්‍රින්ක් එකට ආසයි. ඊළඟට ඉතින් අපි දෙන්නත් එක මේ බ්ලූ ලැගුන් ඩ්‍රින්ක් එක චුට්ටක් කියලා එන්ජොයි කරලා තමයි අපි ඩෙසර්ට් පැත්තට ගියේ. ඩෙසර්ට් වලදී මුලින්ම තියෙන්නේ හොට් චොක්ලට් පුඩින් විත් චොක්ලට් සෝස්. මේක මතක නම් ඔයාලට මම ඔයගලන්ට රෙසිපි එක දීලා තියෙනවා කලින්. ඉතින් මගේ රෙසිපි එක මේට වඩා ගොඩක් රසයි. ඔයගොල්ලෝ ට්‍රයි කරලා බලන්න. ඊළඟට මෙතන තියෙනවා මේ පැණේ, ඊට පස්සේ අයිසින් ෂුගර් දාලා තියෙනවා, ඒ වගේම ජෑම් තියෙනවා. මේ තියෙන්නේ ෆෘට් මිනි ටාට් එකක්. ඊළඟට මෙතන තියෙනවා චොක්ලට් ටාට්ස්. අද දවසේ ගොඩක් ඒකල ටාට්ස් වලින් කෑම ගොඩක් වර්ග හදලා තිබුණා. ඊළඟට මේ තියෙන්නේ මම ගොඩාක් මාස කරන චොක්ලට් බ්‍රවුනිස්. ඊළඟට මේ තියෙන්නේ ඔරෙන්ජ් චීස් කේක්. ඊළඟට මේ තියෙන්නේ මැංගෝ චූරෝස් බන් එකක්. ඉතින් මේ දේවල් තැනින් තැන ගොඩක් ඒගොල්ලෝ තියලා තියෙනවා. ඊට පස්සේ චුට්ටක් එහා පැත්තට වෙන්න ගියාම එතන අපවලුතෙන් බටර් කේක් තියලා තියෙනවා. ඊට පස්සේ රිබන් කේක් එක තියලා තියෙනවා. ඉතින් කේක් වර්ග කීපයක් වැඩිපුර මේ පාරට තිබිලා තියෙනවා. ඉතින් හයිටි එකේ තියෙන අන්ලිමිටඩ් ඩෙසර්ට් ටික තමයි මේ දැන් ඔයාලා දකින්නේ. ඔන්න ඉතින් අපි දෙන්නත් එක්ක ඩෙසර්ට් තියෙන පැත්තේ පොඩි රවුමක් ගහලා මොනවද තියෙන ඩෙසර්ට් වර්ග කියලා බලලා ඊට පස්සේ අපේ ඩෙසර්ට් ටික අපි බෙදාගෙන ආවා. ඉතින් මේ දේවල් ටික තමයි අපි ඩෙසර්ට් වලට අරගත්තේ. ඉතින් මෙතන චොක්ලට් බ්‍රවුනිස් තියෙනවා, චීස් කේක් තියෙනවා, බටර් කේක් තියෙනවා, ඒ වගේම මැංගෝ චූරෝ බන් එක තියෙනවා. ඒ දේවල් තමයි අපි අරගත්තේ. ඉතින් මේ තියෙන්නේ හස්බන්ඩ් අරගත්ත මොස් එකක්. ඉතින් මේක මට මතක හිටියේ ඔරෙන්ජ් මොස් එක. ඉතින් ඒක රස බලන්න ගත්තා. මම නම් ඒක ගත්තේ නැහැ. මොකද මේ වෙනකොට මගේ බඩ ෆුල් වෙලා තිබුණේ. අමතාලට කියන්න අමතකුණා. මීට අමතරව තව එතන මොස් වර්ග දෙකක් තිබුණා.
දෙකක් විතර තිබුණා. ඉතින් මේකට අමතරව තිබුණේ චොක්ලට් මොස් එකක්. ඉතින් මම චොක්ලට් මොස් එක නම් ගත්තේ නැහැ. මොකද මේ වෙනකොට මගේ හොඳටම බඩ පිරෙලා. මොකද පිටි දේවල්නේ ටිකක් කැවුනේ. ඉතින් ඒක නිසා ඉක්මනටම බඩ පිරෙනවා. මට මේ ඩෙසර්ට් වලින් ගොඩක්ම රස චොක්ලට් බ්‍රවුනි එක, ඒ වගේම චීස් කේක් එක, රිබන් කේක් එක. ඉතින් චීස් කේක් වලට චීස් කේක් එකේ චීස් නැහැ. නමුත් රසයි. චොක්ලට් බ්‍රවුනි එක නම් ගොඩක් රසයි. ඔන්න ඉතින් මටත් ආසෙ තුන පවුවෙන්දම හයිටි arrangement එකක් කරන්න. ඉතින් මම ඒකට ඊයේ හවස වෙනකොට බොඩ් ටිකක් අරගත්තා. මේ තියෙන බහිර බ්‍රෑන්ඩ් එකේ mini kiwis ටිකක්, ඒ වගේම crescent brand එකේ vegetable samosas ටිකක් අරගත්තා. ඒකම Sam's එකේ මම vegetable chinese roll ටිකක් අරගත්තා. මීට අමතරව gedara තව spring rolls වගේත් තිබුණා. ඒ වගේම patties ටිකක් තිබුණා. මම කලින් ගෙන ආපු මාළු පාන් වගේත් තිබුණා. ඊට අමතරව මම sandwich එකකට cheese ටිකක් දාලා toast කරලා ගන්න බලාගෙන ඉන්න. ඉතින් මේ දේවල් ටික තමයි මම හයිටි එකට අද ලෑස්ති කරගෙන ඉන්නේ. ඉතින් මේ තියෙන්නේ මෙතන චයිනීස් රෝල්ස් තියෙනවා. නගට්ස් වගේක් අපේ ගෙදර වැඩිපුර තියෙන නිසා ඒ ටික අරගත්තා. මේ තියෙන්නේ මිනි ෆිෂ් බන් ටික. ඉතින් මේ ෆිෂ් බන් එක නම් කන්න ලං වෙනකොට මම මයික්‍රෝවේව් දාලා අරගන්නවා. මීට අමතරව මම ගෙදර තියෙන දේවල් වලින් චීස් බෝල් දෙකක් අරගත්තා. ඒ වගේම ස්ප්‍රින්ග් රෝල්ස් ටිකක් අරගත්තා. ඒ වගේම පැටිස් ටිකක් අරගෙන තියෙනවා. සමෝසා ටිකක් අරගෙන තියෙනවා. ඉතින් ආට පේන ඇති ස්ප්‍රින්ග් රෝල් එකයි පැටිස් ටිකයි මම වෙනමම පොලිතින් එකකට ඔතලා තියෙනවා. ඉතින් මේ විදිහට පොලිතින් එකක ඔතලා තිබ්බේ නැත්තම් කූල් ගියාට පස්සේ එකින් එක ඇලෙන ගන්න නිසා තමයි මම ෆ්‍රිජ් එකේ ෆ්‍රීසර් කරලා දානකොටත් මේ විදිහට පොලිතින් එක කවර් කරලා තමයි දාන්නේ. ඔන්න ඉතින් දැන් මම මේ හැම දෙයක්ම එයා ෆ්‍රයි එකට දාලා බේක් කරගන්න තමයි හදන්නේ. මම මේ කිසිම දෙයක් ගැඹුරු තෙලේ හදන්නේ නැහැ. දැන් අපේ ගෙදර ගැඹුරු තෙලේ මම කිසිම දෙයක් කිසිම කෑමක් ඇතරම හදන්නේ නැති තරම්. ඉතින් මට ලේසි මේ වගේ බේක් කරලා හදන එක. ඉතින් මේක මැසි වෙන හින්දා මම මේ විදිහට ෆොයිල් කොලයක් දාලා තමයි මේ ටික බේක් කරගන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඕනෑම හයිටි arrangement එකක ඩෙසර්ට් සේවරි ඇයිටම්ස් finger food විදිහට තමයි අපිට ගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට පුංචි දේවල් හදාගන්න ඕන නිසා අපිට ගෙදරදීම අඩු වියදමින් රසට හයිටි arrangement එකක් කරගන්න පුළුවන්. ඉතින් දැන් මම හදන්නේ මේ පාම් පෙති වලට බටර් ටිකක් ගාලා චීස් පෙත්තක් දාලා ටෝස්ට් කරගන්න. ඔයාලට කැමති නම් මේකෙන් පීස් මිනි පීට්සා හදාගන්නත් පුළුවන්, බ්‍රෙඩ් පීසා වගේ. ඉතින් මේ වගේ දේවල් හදාගන්නත් පුළුවන්. ඉතින් මම ලේසියට අද චීස් ටෝස්ට් එකක් තමයි හදාගන්නේ. ඉතින් මම මේ විදිහට මුලින්ම පාම් එකේ බටර් ටිකක් ගා ගන්නවා. ඔයාලා මගේ අන්තිම වීඩියෝ එක බැලුවා නම් මතක ඇති මම grocery shopping වගේක් කරලා තිබුණා. ඉතින් එතනදී shopping කරපු cheese slices packet එකෙන් තමයි අද මම මේ cheese පෙත්ත අරගන්නේ. ඉතින් මේ විදිහට cheese පෙත්ත තියලා ඊට පස්සේ පාම් පෙත්ති උඩටත් හොඳට බටර් ගාලා ටෝස් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ටෝස් කරලා ගත්තාම cheese එක හොඳට melt වෙනවා. එතකොට පාම් පෙත්ත හරිම රසට කන්න පුළුවන්. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න ඕන නිසා තමයි මමත් මෙච්චර දේවල් එකතු කරගත්තේ. ඇත්තටම හයිටි එකක් කිව්වට මේ වගේ ගොඩක් දේවල් ඕනේ නැහැ. ඔයාලඟ තියෙන දේවල් ඔයා එකතු කරගන්න. පාන් වෙන්න පුළුවන් රෝල්ස් ටිකක්, ඔයා ගෙදර හදාගත්තු කට්ලට් ටිකක්. ඉතින් මේ ටිකකින් ඔයාට පුළුවන් රසම රස හයිටි arrangement එකක් ලෑස්ති කරගන්න. ඔන්න ඉතින් මේ වෙනකොට මගේ පාන් ටෝස්ට් එකත් ලෑස්ති. ඉතින් මම දැන් ඒක උණුවෙන්ම මේ විදියට ට්‍රයැන්ගල් විදියට කෑලි කපා ගත්තා. ඉතින් මන් ළඟ නම් හොටෙල් වල හයිටි ප්ලැටර් එකට සමාන ප්ලැටර් එකක් තියෙන නිසා මම අද ඒක පාවිච්චි කරනවා. ඇත්තටම මේක කප් කේක් ට්‍රේ එකක්. ඉතින් මෙතන මුලින්ම මම පල්ලෙහෙන් තියාගන්නේ මම හදාගත්ත චීස් සෑන්ඩ්විච් එක. ඉතින් මේක බ්‍රෙඩ් එකක් නිසා ඒක මම පල්ලෙහැ මෙන්න මේ විදිහට හතර පැත්තෙන් තියාගන්නවා. ඊළඟට මගේ හයිටි ප්ලැටර් එකට මම තියාගන්න ලෑස්ති වෙන්නේ මම දැන් බේක් කරගත්ත මගේ ෂෝටිස් ටික. ඉතින් චයිනීස් රෝල් වලින් තමයි මම මුලින්ම තියාගන්න හිතාගත්තේ. ඉතින් මෙතන මේ සෑන්ඩ්විච් පෙති අතරට මම චයිනීස් රෝල් තියාගන්නවා. ඉතින් මම හිතුවා මේ චීස් බෝල් දෙකත් පල්ලෙහා තියෙන ට්‍රේ එකෙන්ම තියාගන්න ඕනේ කියලා. ඉතින් මේව තියෙන නීතියක් නැහැ. ඔයාට කැමති විදිහට, ඔයාට ලස්සන විදිහට, ඔයාගේ හිතට එන විදිහට ඔයාට මේ හයිටි arrangement එක කරගන්න පුළුවන්. හයිටි ප්ලැටර් එකේ සෙකන්ඩ් ට්‍රේ එක තමයි දැන් මම ලෑස්ති කරන්න යන්නේ. ඉතින් ඒකෙන් මම මුලින්ම තියාගන්නේ මයික්‍රෝවේව් එකට දාගත්තු ෆිෂ් බන් ටික.
इट पास में फिश बन वाला अतर माम स्प्रिंग रोल सेवागेम समोसा स्टिक तमें दागन हितागन इन्नी मगे में हाईटी प्लेट के उड़म कोट से मम दम पुरवाने नहटिकला गेल तमें तीयानी इट इसल मम हितु मे कपचिनो एक कदागनोने के लिए तीन एक दमे किरीटी के रात करम तमें इन्नी सामान्य हाईटी का क्यू हम थी अनिवार्य कॉफी टी वगे देवाटेकानी आटेन हाट के आईस काफी एमता कूल ड्रिंक मुनाहरी ये देवाकना पुलवा ना चाय मसाला वगे देवाना ऐ थिंक आट के अमती देखता मेतन वाल ऐसी इतनी मम्म अद कैपचिनो एक कदागना के हितु दमे कैपचिनो एक मम्म मिक्स करना तम इला लैसी सामान्य कैपचिनो एक कदन किरी तुंदर फॉम कलने दिन दिन मैनुअल कॉफी मेकिंग किरीट के फॉम करगा तम लेस्तवेन्नी दिन मेकर दाल किरीट के हंदर फॉम करगा पुलवा इतनी अलग पेना तीन सामान्य दाने किरीट वा टीका किरीक उखुगतिया तीयना इतने हर फॉम बेला तीयन इतनी मे भी तीयट कि दागत पास इतनी मट हेतना कैफे स्टाइल पोडा कर कैपचिनो पड़ी आटे दाणला इधन मम लोट मे कैपचिनो सोल्ट दाने दाने मन दिखेट मैंने मेमे पड़ी आटे दागत लसन अल बला उन्नी तीन दंडमे हईटी अरेंजमेंट लेसा तीयनी मे उड़ीम मे बोल्स दाला मैजिक कॉन इतनी मे मैजिक कॉन हदन विधि मगल वीडियो का करगन तीयना कौर रेक बलकने किना मगे चाने के लिए लेकिन बला सैड दम तीर तीन क्रकर बिस्कट वाले चीज स्टिक तीयला कैफे के विधि मम हदागत रसम रस कैपचिनो दिखताएती ඊළඟට මම ගෙදර තිබිච්ච නිසා චීස් සොසේජස් ටිකක් අරගත්තා ඒකම තව නගට්ස් ටිකකුත් අරගත්තා ඉතින් මේවා ඩිප් කරලා කන්න මොනහරි සෝස් වර්ගයකුත් අපිට ඕන වෙනවානේ ඉතින් මම ගත්තේ ටොමැටෝ සෝස් සහ මයොනයිස් ඉතින් ඒ දෙක වැඩිපුරම මම කන්න ආසයි හස්බන්ඩ් නම් මේ සෝස් වලට වැඩි ආස නැහැ ඉතින් ඒවෙන් ටිකකුත් තියාගත්තා ඔන්න මේ තියෙන්නේ මම ලෑස්ති කරගත්ත මගේ හයිටි අරේන්ජ්මන්ට් එක. ඉතින් මම ඇත්තටම හෝටල් එකේ හයිටි අරේන්ජ්මන්ට් එකට වඩා මගේ අරේන්ජ්මන්ට් එකට මම ගොඩාක් ආසයි. ඉතින් ඔයාලත් හිතන්නකො 3500ක් අපි වෙදම් කරලා යනවා ෂෝටිච්ස් ගන්න. ඉතින් මට හිතෙනවා ඒක ඇත්තටම පාඩුයි කියලා. මම හිතනවා ඊට වඩා ටිකක් වැඩි ගාණක් වෙදම් කරලා බුෆේ එකකට ගියොත් ඒක ලාභයි කියලා මට හිතෙනවා. ඉතින් මේක මගේ අදහස. මම දන්නේ ඔයගොල්ලන්ගේ අදහස මොනවාද කියලා. ඉතින් මම හිතන්නේ 3500යි ගෙදරින් දෙන්නේ ගියොත් ඒක 7000ක් විතර නා. ඉතින් 7000 අපිට මේ වගේ ලස්සන arrangement එකක් gedarin damma කරගන්න පුළුවන්. ඉතින් අපිට 7000ක් වගේ වියදමක් යන්නේ නැහැ. ඉතින් මම මේ වගේ අපේ ගෙදර මමයි husband උයි ආස දේවල් තමයි මේ හයිටි arrangement එකට මම යොදාගත්තේ. ඉතින් ඔයගේ ගෙදර ඔයගේ දරුවෝ සැමියා ආස දේවල් ඔයාලට එකතු කරගන්න පුළුවන්. අන්තිකේ ඒගොල්ලොන්ත් එක්ක සහයෝගයෙන් ඔයාලට මේ arrangement එක කරගන්නත් පුළුවන් කියලා හිතනවා. එතකොට මීට වඩා ලොකු සතුටක් ඔයාලට ලබා ගන්න පුළුවන්. अद मम्मे देवा गिदर तीन षोटी सोल्ट गेलपे नालट पुलाटा मुतर परीपड़े उड़े क्लब सैंडविच तेमपरा दुकू कडलेटिका क्लासन बोल दाल तव पेस्ट्री वगे देवा पुला इतनी अद मैं किसीम डेसर्ट स्वीट वर्ग पावच के रेन है इतनी नालट बबाल इन्ना बबाल सरप्रेज कराट मफी लसन कप केक्स इवे लसन लसन कैंडी तीना वगे देवा चॉकलेट चीज माश मेलो वगे देवा वागे हाईटी लसन वर्णवत गिद्र कटी आस विधि आटा थदागन पुलवा इतनी मे वे हाईटी अरेंजमेंट आगे अति आगे गिद्र लसन तनक गार्डन इतने इतना हरी नेता कमी विनोद तनक हरी वाट लसन मेके अरेंज कर हॉटल फीलिंग का इन विधि इतनी मम इतना अद मगे मे वीडियो अला कमी इतनी कमती नाम अनिवार्य कमेंट का दिना इवे तम ताम चाने के सब्सक्राइब के लिए सब्सक्राइब कर इतनी मगे वीडियो के अवसाने दाक बेलवट ओगोल हेमोटम बहुम स्तूति अलुत वीडियो का करगने इक्मेंट मेना ओगोल हेमोटम शुभ दवसा।